ඔගොල්ලොන්ට ආදරය ආලෝකය සාමය පිරුණු නැවුම නැවුම් මොහොතක් මම මුලින් ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද අපි තරමක් විශේෂ ගමනක් ඇවිල්ලා ඉන්නවා. ඔගොල්ලෝව අද අපි එක්කන්ගෙන් ඇවිල්ලා තියෙන්නේ හොරගොල්ල ජාතික වන උද්‍යානයට. ඉතින් මම හිතුවා මේ මම යන ගමනේ මම ලබන අත්දැකීම ඕගොල්ලොන්ටත් ගේන්න මේ වීඩියෝ එකක් කරා. ඉතින් අපි මේ බ්ලොග් කියන වැඩේට එකතු වෙලා ඉන්නවා. මේ අපි නිරන්තරයෙන් මං ගොඩක් තනියෙන් ඇවිදිනවා මෙම වනාන්තරවල විවිධ තැන්වල ඒත් එක්ක මම භාවනා කරනවා, ඒ වගේ දේවල් කරනවා. ඉතින් මම හිතුවා මේ දේවල් ගැන කතා කරන ගමන් මේ අත්දැකීමත් ඕගොල්ලන්ට මේ ගමනේ තියෙන අත්දැකීමත් ඕගොල්ලන්ට ගේන එක හොඳයි නේද කියලා. ඉතින් ඒක නිසා මම හිතුවා මේ බ්ලොග් හරහා ඔගොල්ලොන්ට මේ දේවල් ගේන්න. ඉතින් මේ අවකාශ අපි කරන දෙවැනි බ්ලොග් එක මම හිතනවා ඔයගොල්ලෝ පළවෙනි එක බලන්න නැති කියලා, දකින්න නැති කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ පළවෙනි බ්ලොග් එකට ලබලා දුන්න ප්‍රතිචාර වලට බොහොමත්ම ස්තුතියි. ඉතින් අපි ටිකක් මේ හොරගොල්ල ජාතික වනෝද්‍යානයේ ඇවිදලා බලමු. මම මේ වනෝද්‍යානය ගැන විස්තරත් ඉදිරියට කතා කරන්නම් මේ වීඩියෝ එකේ. ඉතින් අපි බලමු ටිකක් ඇවිදලා. හරි, එහෙනම් පොඩ්ඩක් වාඩි වෙන්න පුළුවන් තැනකට උඩින්ම පොඩ්ඩක් වතුර ටිකක් බොනවා මම. හරි, ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ දැන් දැක්කා මේ හොරගොල්ල ජාතික වනෝද්‍යානය මොන වගේද කියලා. ඉතින් මම මේ වනෝද්‍යානය ගැන පොඩි විස්තරයක් කරන්නම්. මේ වනෝද්‍යානය පිහිටලා තියෙන්නේ නිට්ටඹුව කියන නගරය කිට්ටුව. ඉතින් ඔයගොල්ලෝ මේ තැනට එන්න කැමති නම් ඔයගොල්ලෝ එන්න ඕනේ නිට්ටඹුවට. ඉතින් නිට්ටඹුවට ඇවිල්ලා නිට්ටඹුවෙන් වේයන්ගොඩට යන මාර්ගයේ කිලෝමීටර් 2.5ක් විතර එද්දි පින්නගොල්ල කියලා පොඩි හන්දියක් හම්බ වෙනවා ගමක්. ඉතින් එතනින් තමයි මේකට ඇතුල් වෙන පාර තියෙන. එතන බෝඩ් එකක් එහෙමත් ගහලා තියෙනවා හොරගොල්ල ජාතික වනෝද්‍යානය කියලා. ඉතින් මේ වනෝද්‍යානයේ විශේෂත්වයක් තියෙනවා. මොකද මේ වනෝද්‍යානය ජාතික වනෝද්‍යාන වලින්
කුඩාම ජාතික වන උද්‍යානය ලංකාවේ තියෙන. මේ භූමියට අයිති අක්කර 23ක ප්‍රමාණයක්. ඉතින් මේක තමයිලු කුඩාම ජාතික වන උද්‍යානය. ඉතින් ඒ වගේම මෙහි ලක්ෂණ තියෙන්නේ මේක වැසිවනාන්තරයක ලක්ෂණ තමයි තියෙන්නේ. ඉතින් මේක විවිධාකාර සත්වයන් ඉන්නවා. ඒ කියන්නේ කුරුළු විශේෂ, උරග විශේෂ, ශීරපායි විශේෂ. ඉතින් එහෙම විස්තරයක් ඕගොල්ලන්ට මෙතනට ආවහම මෙතනින් ඒ විස්තර දැනගන්න අපේ නිලධාරී මහත්තුරු ඉන්නවා. ඒගොල්ලොන්ගෙන් ඒ දේවල් දැනගන්න පුළුවන්. ඒ වගේම يعني මම මේ ඩීටේල් වලට වඩා කියන්න කැමති කැලයක් එක්ක තියෙන ආධ්‍යාත්මික සම්බන්ධය ගැන. ඔයගොල්ලෝ දන්න අවකාශ හරහා අපි ගොඩක් දේවල් කතා කරන්නේ ඒ හා සම්බන්ධව. ඉතින් මම මේ විස්තර ටික කිව්වේ මේවා විශේෂ නිසා. අනිත් කාරණාව තමයි මේ කැලේ වැඩි හරියක් තියෙන්නේ හොර කියන ශාකය. ඉතින් මේක හොර කැලේ කියලා තමයි මේකට නම දීලා දෙන්නේ ඉස්සර. ඉතින් මේ හොර කැලේ මේ ගොඩාක් සෑහෙන ප්‍රදේශයකට විහිදිලා තිබිලා තියෙනවා. ඉතින් අපේ මේ නාගරීකරණය නිසා මේ කැලේ සීමා වෙලා මේක ජාතික වනෝද්‍යානයක් ලෙස මේ ආරක්ෂා කරගන්න. ඉතින් මේ භූමි ප්‍රදේශය විතරක් මේ වෙනකොට ඉතුරු වෙලා තියෙනවා මේ අක්කර 23ක භූමි ප්‍රදේශය. ඉතින් මං කියන්න කැමති ඕගොල්ලොන්ට ඕගොල්ලොත් මේ වගේ තැනකට එනවා නම් පළවෙනි කාරණාව තමයි ඕගොල්ලෝ ගොඩක් නිහඬ වෙන්න ඕනේ. මොකද නිහඬ වීම වනාන්තරයක් ඇතුළතදී ගොඩාක් අත්‍යවශ්‍ය කාරණයක්. මොකද ඔබ නිහඬ වුණොත් තමයි ඔබට මේ සබාදාමේ තියෙන හරිම අරුම පුදුම දේවල් දැක ගන්න හැකියාවක් ලැබෙන්නේ. එහා සමගව ඔබට මේ දේවල් තේරුම් ගන්න, මේ ධර්මතාවය තේරුම් ගන්න, මේ සබාදාම තේරුම් ගන්න ඔබ නිහඬ විය යුතුයි. ඉතින් ඔබ එන්නේ යාළුවෝ පිරිසක් එක්ක වෙන්න පුළුවන්, තනියෙන් වෙන්න පුළුවන්. ඒ කුමනාකාරයට ආවත් මම ඉල්ලා සිටිනවා ඔයා මේ කැලෙත් එක්ක ආධ්‍යාත්මික ගනුදෙනුවක් කරන්න නම්, එහෙම නැත්නම් ඔබේ ආත්මය සමග මේ ගස්කොලන් සමග ඔබට සම්බන්ධ වෙන්න නම් අවශ්‍ය ඔබට කරගන්න වෙනවා, ඔබ නිහඬ කරගන්න වෙනවා. ඉතින් එතකොට ඔබට මේ සද්ද ගොඩාක් හොඳින් ඇහුම්කන් දෙන්න. හරිම අපූර්ව, හරිම සුන්දර, හරිම දැහන්ගත වෙන්න පුළුවන් જાතිය සද්ද මේ කැලයක් ඇතුලේ තියෙනවා. ඉතින් මම ගොඩාක් වෙලාවට කරන්නේ, මම ආපු වෙලාවට මම මේ වගේ පරිසරයකට ආවොත් මම ගොඩාක් වෙලා මේ සද්ද අහනවා. මම කරන්නේ මට ඇහෙන්නේ මේක මොකක් හරි සංදවනියක් වගේ. මේ සද්ද හරියට ඒ වගේ. මේක සංගීතයක්. මේ සංගීතයට පුළුවන් අපිව සුවපත් කරන්න. මේ කැලේ ඇතුලේ තියෙන සංගීතයට, මේ ස්වභාවික ශබ්ද වලට පුළුවන් අපිව සුවපත් කරන්න. ඒ වගේම අපිව විවිධාකාර හිත සමාධිගත කරන්න. ඉතින් මම ඔයගොල්ලෝගෙන් ඉල්ලනවා ඔයගොල්ලොත් ඊට පස්සේ එනවනම් මේ වගේ තැනකට මම ඉල්ලනවා නිහඬව මේ දේවල් විඳ ගන්න, මේ දේවල් දැක ගන්න. මේ ඉන්න මේ සතා සීපාවටවත් මේ ගස් කොළන් වලටවත් කිසිම හානියක් කරන්න එපා. මොකද ඒගොල්ලොන්ගේ තැනකට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. ඒගොල්ලොන්ගේ නිවහනට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. අපි අමුත්තෝ. එතකොට අපි දැනගන්න ඕනේ ඒගොල්ලොත් එක්ක හැසිරෙන ආකාරය. ඒගොල්ලොන්ට කිසිම ආකාරයක හානියක් කරන්නට එපා. ඒ වගේම මේ පරිසරයට කිසිම අනවශ්‍ය අපද්‍රව්‍ය බැහැර කරන්න එපා. ඉතින් කිසිම දෙයක් ගේන්නවත් එපා මේ භූමිය වලට. ඒ දේවල් ඔයගොල්ලෝ ගෙනාවොත් බෑග් එකකින් එළියට අරගෙන වෙන තැන්වල තියලා යන්න එපා. ආයෙත් ගෙනාවා නම් ඒක ඒ විදිහටම අරගෙන යන්නත් කියලා මං ඉල්ලනවා. ඉතින් මං තව කාරණාවක් කියන්න කැමති. මේ වගේ පරිසරයකට ආවහම මේ ගස්වල තියෙන ভাইබ්‍රේෂන්ස් මේ අපිට දැනෙනවා. අපේ පංචේන්ද්‍රයන්ට දැනෙනවා. ඔයගොල්ලෝ හැමෝටම දැනෙලා ඇති අනිවාර්යෙන් මම දන්නවා. ඔයගොල්ලෝ මේ වගේ පරිසරයකට ඇතුල් වුණාම ඔයගොල්ලෝගේ හිතට ගතට ඒ දෙකටම අමුතුම දෙයක් දැනෙනවා. ඒක හරි නිකන් හරි ප්‍රසන්න, හරි පිරිසිදු හැඟීමක්. ඉතින් ඒකත් එක්ක හරිම නිකන් සුවදායි තත්ත්වයක් ඕගොල්ලොන්ට දැනෙනවා. ඒ දැනෙන්නේ මෙතන මේ එක ගහක් කියන්නේ හරියට ටවර් එකක් වගේ. හිතන්න ටෙලිෆෝන් සිග්නල් ගන්න තියෙන ටවර් තියෙන ඕගොල්ලෝ දැන් දැකලා තියෙනවා ලොකු ටවර්. අන්න ඒ වගේ එකක් තමයි මේ ගහක් කියන්නේ. ඉතින් එයා මේ ගොඩාක් ලොකු ශක්තියක් මහ පොළොවට අරන් දෙනවා. ඒත් එක්කම එයා ඒ අවට පරිසරයට
එයා හරහා කරන්න ඕන සේවයත් එයා කරනවා. එයා ෂෙයා කරගන්න, එයා බෙදා ගන්න. එයාගේ හෙවන, එයාගේ ඔක්සිජන්, එයා නිපදවන ඔක්සිජන්. ඉතින් ඒ වගේ මොකක් හරි ඵලයක් හට ගන්න ගහක් නම් ඒ ඵලයෙන් කෑමක්, ඒ වගේ ගොඩාක් දේවල් ඒගොල්ලෝ බෙදා ගන්නවා. ඉතින් මේ කැලයක් කියන්නේ ඒ වගේ ටවර්ස්, ඒ වගේ මේ ගස් කියන ප්‍රබල මේ පෘථුවියේ තියෙන මේ කුළුණු තියෙන ගොඩාක් තියෙන එක තැනක ගොඩාක් ගස් තියෙන ඒ වගේ ටවර්ස් ගොඩාක් තියෙන තැනක්. ඉතින් ඒ වගේ තැනකට ආවහම ඒ වගේ වයිබ්‍රේෂන් එකට ඇතුල් වුණාම සෑහෙන ලොකු වයිබ්‍රේෂන් එකක්, සෑහෙන හොඳ වයිබ්‍රේෂන් එකක්, පොසිටිව් වයිබ්‍රේෂන් එකක්, ධනාත්මක වයිබ්‍රේෂන් එකක්, ධනාත්මක සංකේතයක්, ඉහළ සංකේතයක් ඔයාට අත්විඳින්න එක්ස්පීරියන්ස් කරන්න හම්බ වෙනවා. ඉතින් එතකොට තමයි ඔයාට ඒ විදිහේ දෙයක් දැනෙන්නේ. ඉතින් හැබැයි ඔයා එද්දි ඔයා හැසිරෙන ආකාරයත් එක්ක ඔයාටම පුළුවන් මේ ඔයා ඉන්න දැහැන කඩා ගන්න. ඉතින් ඒක නිසා ඒක කරන්න යන්න එපා. මේ වගේ තැනක නිහඬව මේ දේවල් ටික නිරීක්ෂණය කරමින් හරියට නිරීක්ෂණය කරන්න. මේ ඔබ්සර්වේෂන් කියන දේ ගොඩාක් වැදගත්. මේ හැම තැනකම තියෙන්නේ ලෝක, කුඩා ලෝක. හොඳට ඔයා බැලුවොත් මේ ගහක් ළඟ කොච්චර සතුන් ජීවත් වෙනවද? මේ පොළවේ කොච්චර සතුන් ජීවත් වෙනවද? මේ ලයිකන වර්ග, හතු වර්ග, මේවා ඔක්කොම මේ වෙනම ලෝක, වෙන මානයන්, වෙන ඩයිමෙන්ෂන්ස්. ඉතින් ඔයාට පුළුවන් නම් මේ හැම දෙයක්ම කිසිම සිතුවිල්ලකින් තොරව මේ දේවල් ලදරුවෙක් වගේ, ලදරුවෙක් ගැහෙන් බලනවා වගේ මේ දේවල් නිරීක්ෂණය කරන්න. එතකොට ඔයාට මේ ධර්මය ගැන, මේ සබහාදහම ගැන, සබහාදහමේ තියෙන ධර්මතාවය ගැන ඔයාට තේරෙන්න ගනි ඔයාගේ ඇතුළෙන්. ඉතින් මං කියන්න කැමති එන්නේ ඒ දේ තමයි. ඉතින් මේ දෙවනි vlog එක කරා ඉතින් අපි එන්න තීරණය කරේ මේ හොරගොල්ල ජාතික වනෝද්‍යානයට ඕගොල්ලන්ටත් එන්න පුළුවන්. හැබැයි මේක පිරිසිදුව තබා ගන්නවා, වග බලා ගන්න. ඔයාගෙන් කිසිම දෙයක් අනවශ්‍ය දේවල් බැහැර කරන්න එපා. ගෙනාපු දේවල් සියල්ල රැගෙන යන්න, අඩිසලකුණු විතරක් මේකේ තියලා යන්න, වෙන කිසිම දෙයක් තියලා යන්න එපා. ඉතින් ඒක මං ඉල්ලනවා. ඒ වගේම අවකාශ channel එක බලන අය දන්නවා අපි මේ වෙනකොට අපි අපේ channel එක හරහා කරන දේ මොකද මේ ලෝකයට, මේ පෘථුවියට සම්බන්ධ වුණ මේ පෘථුවිය සුවපත් කරන්නන් අවශ්‍යයි. ඉතින් අපි මේ අපේ channel එක හරහා අපි දරන උත්සාහය ඔබවත් එහෙම කෙනෙක් බවට පත් කරන්න. අපේ සියල්ලගේම මේ ප්ලග් එක, මේක මහ පොළවට සම්බන්ධ වෙලා තිබ්බ ප්ලග් එක ගලවලා තියෙනවා. ඒ ප්ලග් එක නැවත අපි මේක මහ පොළවත් එක්ක සම්බන්ධ කරගන්න ඕනේ. එහෙම නොවුනොත් ඔබ දන්නවා, ඔබ දකිනවා දැන් වෙන දේවල් ලෝකේ. ඉතින් මේ දේවල් තව තවත් උත්සන්න වෙනවා මිසක් මේක ඉවරයක් වෙන්නේ නැහැ. මොකද මේක පටන් ගත්තේ මිනිසා කියන වෛරස් එක. මේ පෘථිවියට ආපු වෙලාවෙ ඉඳන් තමයි මේ දේවල් ඔක්කොම මේ විදියට උනේ. මොකද දැන් අපි තේරුම් ගන්න ඕනේ අපි අතේ වරදක් තියනවා කියලා. සහ අපි ඒ වරද පිළි අරගෙන අපි සූදානම් වෙන්න ඕනේ. අපේ මුතුන් මිත්තන් ආදර්ශයට අරගෙන අපි උසස් ශිෂ්ටාචාරයක් නම් දැන් මේ මොහොතේ පවතින්නේ 2020 වෙන්න ඕනේ මේ වගේ දේවල් නෙමෙයි. මේ වගේ සතුන් විශාල ලෙස මිය යෑම, මේ ගස් කොළන් වලට හානි පැවැනවීම, වන විනාශය නෙමෙයි වෙන්න ඕනේ. ඉහළ ශිෂ්ටාචාරයක එහෙම දේවල් නෙමෙයි තියෙන්නේ. මේ සියල්ල රැකගෙන මේ පෘථුවිය කියන දේත් ඊළඟ ඩයිමෙන්ෂන් එකට ගෙනියන්න පුළුවන් මානව විඥානයක් තමයි ඊළඟ ශිෂ්ටාචාරයේ තියෙන්න ඕනේ. ඒ ශිෂ්ටාචාරය හදන්නේ මම, ඔයා, මේ අපි ඔක්කොම එකතු වෙලා. ඉතින් මම ආදරෙන් ඉල්ලනවා ඔයගොල්ලෝගේ මේ දේ මතක තියාගන්න. මේ දේවල් අපි මේ දේවල් එක්ක සම්බන්ධ වෙලා, මේ පෘථිවියත් එක්ක සම්බන්ධ වෙලා පුළුවන් තරම් මේ සබහාදහමට කිට්ටු වෙන්න. එතකොට ඔයාලට ධර්මය තේරෙනවා. ධර්මයේ හැසිරෙන්න ධර්මයේ විසින්ම රකින්නවා. වෙන දේවල් අවශ්‍ය නැහැ. වෙන දේවල් වලට බය වෙන්න වැඩක් නැහැ. මේ අපේ උතුම් බුදුන් වහන්සේ කියලා දුන්නේ මේ දේ, මේ කාරණා. මේ ධර්මය දකින්න සබහාදහමට කිට්ටු වෙන්න. උන්වහන්සේගේ ක්‍රියාවෙන් මේ දේවල් පෙන්වුවා. ඉතින්
අපි මේ දේවල් ගැන දෙපාරක් හිතමු. පුළුවන් නම් තුන්වෙනි පාර හරි හිතමු. හිතලා අපි වෙනස් වෙමු. අපි වෙනස් වෙලා ඒ කියන්නේ ඔයා තුලින් වෙනස් වෙන්න. අපි මේ සමාජයේ ලොකුවට වෙනස් කරනවට වඩා ඒ දේ තමයි ප්‍රායෝගික කාරණා. මම කීප තැනක කියලා තියෙනවා. ඉතින් එහෙනම් මම මේ කාරණා ටිකත් එක්ක මේ වීඩියෝ එකට සමු දෙනවා. මම කැමතියි දැනගන්න මේ අපේ අවකාශ vlog series එක ගැන vlog හැටියට මේ කාරණා ඒ කියන්නේ මේ travel කරන ගමන් මේ දේවල් ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න එක ගැන ඔයගොල්ලෝ මොකද හිතන්නේ කියලා. මොකද මම හිතන් ඉන්නවා මම ගොඩක් කාලයක් ඉඳන් මේ travel කරන දේ කරනවා. මොකද මම මේ travel කරන අතරතුර තමයි මගේ ආධ්‍යාත්මික ජීවිතේ පුහුණු කිරීමුත් කරන්නේ. මම ඒකට ගොඩක් කැමතියි. මොකද ඒක මට ගොඩක් සුවපහසුදායකයි. මම කැමතිම විදිය නිසා. ඉතින් ඒ යන ගමන හැමදාම මම කරේ ඔයගොල්ලන්ට මේ වගේ කැමරා එක තැනක තියලා බෑග්ග්‍රවුන්ඩ් එකේ මොකක් හරි තියෙනකොට මම කතා කරව එක විතරයි. හැබැයි මම ඒ තැනට එන්න ආපු ගමන ඔයගොල්ලන්ට මට පටිගත කරලා පෙන්වන්න බැරි වුණා මෙච්චර. ඉතින් මම හිතනවා දැන් ඉදිරි වීඩියෝස් වලදී මේ දේවල් ඔයගොල්ලෝ ඉස්සරහට ගේන්න මේ එන ගමනේ වෙන දේවල් මට මුණ ගැහෙන දේවල් මම දකින දේවල් මේ දේවල් එක්ක මේ දේ ගොඩාක් සජීවීව ඕගොල්ලොන්ට ගේන්න. ඒ කියන්නේ ඔයගොල්ලොත් මේ ගමන මාත් එක්ක එනවා වගේ මම කැමති මේ දේ ඔයගොල්ලෝ වෙතට ගේන්න. ඉතින් ඒත් එක්ක මට මේ හම්බෙන දේවල් මම කැමති මම මෙහෙම කියලා. මම මේ එන ගමනේදී මට පුළුවන් ඔයගොල්ලොන්ට තෑගි දෙන්න. මොනවාද ඒ තෑගි? මට පුළුවන් මේ දේවල් හරහා මේ ශබ්ද මේ ස්වභාවික පරිසරයේ තියෙන ශබ්ද මේ ස්වභාවික පරිසරයේ තියෙන විවිධාකාර රූප රාමු ඕගොල්ලොන්ගේ ඇස්වලට කන්වලට ගේන්න. ඒ සංඛ්‍යාතයන් ඕගොල්ලොන්ගේ ඇස්වලට කන්වලට ගේන්න. ඉතින් මම ඒකයි මේ හැම ගමනකදීම මං හිතනවා ඉදිරියේදී මම ඕගොල්ලොන්ට ඒ වගේ තෑග්ගකුත් කියනවා. ඒ තෑග්ග මොන වගේ එකක්ද කියලා මම දැම්ම කියන්නේ නැහැ. ඒක ඒ තෑග්ග ඕගොල්ලොන්ට හම්බුනාම ඕගොල්ලෝ බලන්න ඒක. මොකද ඒක තෑග්ගක් නිසා ඒක මොකක් හරි සර්ප්‍රයිස් එකක් තියෙන්න ඕන නිසා මම කියන්නේ. ඉතින් එහෙම දේවලුත් මම ගේන්න බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී. ඉතින් එහෙනම් මම මේ වීඩියෝ එකට සමු දෙනවා. අපි එහෙනම් නැවතත් තවත් මෙවැනි ගමනකින් සුන්දර ගමනකින් හමු වෙමු. එහෙනම් එතෙක් ඔයගොල්ලෝ හැමෝටම ආදරය ආලෝකය සාමය පිරුණු නැවුම් මොහොතක් මම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි අවකාශ අපිත් එක්ක ඔයගොල්ලෝ හැමෝම රැඳිලා ඉන්නට.